ඔයා MD එකෙන් ලැප් එකක් අරන් තියනවද? නෑනේ. How sad. අරගෙන බලන්න. ආසහිතේ. මේ අපේ low budget brand new laptop review එක. Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් ඔන්න හැමෝම පිළිගන්නවා MD කම්පියුටර්ස් ආයතනයට ඔන්න වෙනස්ම ලැප්ටොප් රිවිව් එකක් එක්ක. ඉතින් මම මීට කලිනුත් ලැප්ටොප් රිවිව් එකක් කරා. ඉතින් ඒ කරේ අපි ගොඩක් ටිකක් හයි ස්පෙක් තියෙන ලැප්ටොප්. එහෙම නැත්නම් රුපියල් ලක්ෂ 2 ලක්ෂ 6 අතර බජට් එක යන ලැප්ටොප්. ඉතින් අද අපි මේ කරන්නේ රුපියල් ලක්ෂ 2 සීමාවට එනකල් තියෙන ලැප්ටොප් රිවිව් එකක්. ඉතින් මුලින්ම කියන්න ඕනේ මේ හැම ලැප් එකක්ම MD ආයතනය ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරන ලැප්. ඒ කියන්නේ ලංකාව ඇතුලේ කිසිම සෙල්ලර් කෙනෙක්ගෙන් අතරමැදියකින් ගන්න ලැබ් නෙමෙයි. ඒ හින්දා ඔයාට අනෙක් තැන් වලට වඩා අඩුවට මේ ලැබ් ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ සුපිරි දීමනාවක් ගන්නත් පුළුවන්. ඉතින් මම ඒක කිව්වේ ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරන නිසා ඔයාලට මේ වගේ ඩිස්කවුන්ට් මේ වගේ පොඩි ගිෆ්ට් දෙන්නත් MD ආයතනය බැඳී සිටිනවා. ඉතින් මම මේ පෙන්නන හැම ලැප් එකක් එක්කම ඔයාට මේ RGB effects include වන ගේමින් mouse එකක් සහ keyboard එකක් free ලැබෙනවා. ඉතින් අන්න ඒවා තමයි රියල් වාසි කියන්නේ. ආසය දෙනවා නේද? ඉතින් ඒ වගේම විශේෂයෙන් කියන්න ඕනේ දැන් මේ අපි අද රිවිව් කරන ලැප්ටොප් ටික ගේමින් සඳහා යූස් කරන ලැප්ටොප් නෙමෙයි. දැන් සාමාන්‍යයෙන් අපි කතා කරනොත් ඔෆිස් එක යන කෙනෙක්ට එහෙම නැත්නම් කැම්පස් එකේ ස්ටඩි කරන කෙනෙක්ට සාමාන්‍යයෙන් මම එතන ස්ටඩි කරනවා කිව්වේ software programming ඒ වගේ ලොකු දේවල් කරන කෙනෙක් නෙමෙයි. සාමාන්‍යයෙන් assignment එකක් හදාගන්න ඒ වගේ දෙයකට සෙට් වෙන ලැප්ටොප් ටිකක් තමයි අද අපි රිවිව් කරන්නේ. ඉතින් ඔයාලට ගේමින් වලට වෙනම ලැප් ඕන නම් MD එකට ඕන්ලා කතා කරලා ඔයාලට අවශ්‍ය රික්වෙස්ට් එක දාන්න පුළුවන්. ඔයාලට ලක්ෂ 15 16 ඕනම ප්‍රමාණයක 20කට ලැප් එකක් ඔයාලට ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තව යූස් ලැප්ටොප් සෙට් එකක් වෙනම තියෙනවා. අපේ වෙබ් එකට ගියා නම් ඔයාලට පේ සාමාන්‍ය රුපියල් 60000 වගේ රේන්ජ් එකේ නම් යන යූස් ලැප්ටොප් සෙට් එකක්ම වෙබ් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි මේ තියෙන ලැප්ටොප් ටික එකින් එක රිවිව් කරලා බලමු. ඉතින් ඔන්න රෝස පාටට ආසයිට ටිකක් ඔන්න මම මේ කරන පළවෙනිම ලැප් එකද ඔය රිවිව් කරන රෝස පාට ලැප් එකක්. ඉතින් සාමාන්‍යයෙන් ඔන්න ගර්ල්ෆ්‍රෙන්ඩ් කෙනෙක් එහෙම ඉන්නවා නම් ඔය නිකන් නේද බොරුවට වියදම් කර කර තැන් වල ගිහිල්ලා අමාරුයි වැටලා චොර වෙන්න ඕනේ නැහැ. මේ වගේ හොඳ ප්‍රසන්ට් එකක් දෙන්න පුළුවන්. බබා ඔයා ඉගෙන ගන්න හොඳට නේද? ඒ වගේ ආදරණීය පොරොන්දුවක් දෙන්න පුළුවන් හොඳ සෝස පාට ලැප් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් මේක Asus brand එකේ. ඉතින් Asus කිව්වම නමක් ටිකක් නේ brand එකත් හොඳයිනේ. ඉතින් Asus pink color lap එකක් තමයි තියෙන්නේ. ඉතින් මේක Pentium lap එකක්. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් 128GB SSD එකක්. ඒ වගේම 4GB RAM එකක්. සාමාන්‍යයෙන් ඉතින් ඔන්න නේද girlfriend කෙනෙක් ඉන්න ඕනම boyfriend කෙනෙක්ට එහෙම නැත්නම් girlfriend කෙනෙක් ඉන්න ඕනම girlfriend කෙනෙක්ට මේක දෙන්න පුළුවන් සුපිරිම ප්‍රසන්ට් එකක්. ඉතින් ඊළඟට ඔන්න අපි යූස් කරන්න රිවිව් කරන්න යන්නේ ඔන්න HP බ්‍රෑන්ඩ් එකේ තියෙන ලැප් එකක්. ඉතින් මේක HP බ්‍රෑන්ඩ් එකේ මේකේ මොඩල් එක ගත්තොත් එහෙම 250 G10. ඉතින් මේක i3 13 Gen
ඒ වගේම 4GB RAM 256GB NVMe එකක් එන ලැප් එකක් තමයි. ඉතින් මම ප්‍රයිස් උත් පොඩ්ඩක් මේක මතක් කරන් යන්න. මේ සෝසපාට ලැප් එක ඔයාලට ගන්න පුළුවන් 1,85,500කට. right? දැම්ම එකතු කරොත් ඊළඟ වැලන්ටයින් එකට දෙන්න පුළුවන් ඉතින්. නේද? පොඩ්ඩක් ප්‍රතිඵල වැඩි. නේ 1,85,500යි මේක 1.40 මේක 4GB වුණාට ඔයාලට මේක RAM එක අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. හොඳේ දැන් මේකෙම තව ලැප් එකක් තියෙනවා. ඒක 8GB RAM එන්නේ. නමුත් ඒක RAM අප්ග්‍රේඩ් කරන්න බෑ. ඉතින් ඔන්න ඕක ගැන පොඩ්ඩක් හිතන්න. හැම වෙලේම ජෙන් එක මතම ග්‍රැෆික් මතම නිමි RAM එක ගැනත් හිතන්න. මොකද RAM එක ටිකක් අප්ග්‍රේඩ් කරන්න බැයි නම් ලොකු වැඩ කරද්දී ඒක ප්‍රශ්නයක් වෙනවා. ඉතින් අන්න ඒකත් හොඳට පොඩක් ෆෝකස් කරන්න. ඊළඟට මම මෙතනදී තව ලැප් එකක් පැත්තට තමයි මේ එන්නේ. මේක i3 13 gen. ඉතින් මේක Asus VivoBook එකක්. ඉතින් මේකෙත් 4GB RAM 256GB SSD එකක් ඉන්ක්ලූඩ් වෙනවා. ඉතින් මේකත් 1.40 වගේ බජට් එකට යන්න පුළුවන් හොඳ ලැප් එකක්. ඉතින් ඊළඟට මම එන්නේ HP Envy i5 13 gen ලැප් එකක් තමයි මේක. මේක 512GB SSD එකක් තමයි ඉන්ක්ලූඩ් වෙන්නේ. ඒ වගේම 8GB RAM මේක 225 නැත්නම් 2,25,000ක් වගේ ප්‍රයිස් රේන්ජ් එක තමයි යන්නේ. ඉතින් අපි ටිකක් කතා කරගෙන ආපු ලැප් වලට බලද්දි සාපේක්ෂව බලද්දි ටිකක් ලොකු පර්ෆෝමන්ස් එකක් තියෙන ප්‍රයිස් එකත් පොඩ්ඩක් විතර වැඩි ලැප් එකක්. ඉතින් ඊළඟට අපි ඔන්න AMD නැත්නම් Ryzen ලැප් එකක් තමයි ඔන්න රිවිව් කරන්න යන්නේ. ඉතින් මේක MSI Modern 15 Ryzen 7 8GB RAM 512GB SSD මේක රුපියල් 1,89,000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලට ලක්ෂ 2කට වඩා අඩුවෙන් ලැප් හොයනවා නම් ඔන්න තවත් සුපිරි භාණ්ඩයක්. ඉතින් මම විශේෂයෙන් මතක් කරනවා මේවයි ගේමින් පර්ෆෝමන්ස් එක නම් ගොඩක් අඩුයි. ඉතින් මේ තියෙන අපි කතා කරපු Intel ලැප් වලත් නිකන් ඔන්බෝඩ් වීජයක් විතරයි තියෙන්නේ. ඉතින් මේවා ගේම් ගන්න එපා. සාමාන්‍යයෙන් මේවෙන් ගේම් ගහන්න බෑ. දැන් ගොඩක් කට්ටිය කරන වැරද්දක් තමයි මේක අරගෙන එළියෙන් වීජයක් ගහන්න යනවා. ඒක මෝඩර්න් වැඩක්. ඒක කරන්න මේපා. right? මේ ඒක නිකන් අර ගේ ඇතුලේ කසාද ගෑනින්නකොට එලි එකක් තියන් ඉන්නවා වගේ වැඩක්. කොයි වෙලේ මාට් වේද කොයි වෙලේ ෆවුලත් එක්ක විනාශෙලා යයිද කියලා කියන්න බෑ. මම මේ නිකන් උදාහරණයකට කිව්වේ. දැන් ඒ වගේ වැඩක් ඒ කරන්න යන්නේ. ඉතින් ඒ නිසා මේ Tamanට ඕන මොකටද ලැප් එක කියන එක Taman මුලින්ම දැනන් ඉන්න ඕනේ. ඒ අනුව බජට් එක සෙට් නම් තමයි අපි Tamanට අවශ්‍ය ලැප් එක ගන්න ඕනේ. ඉතින් ඊළඟට තවත් මේ පැත්තට පොඩ්ඩක් අපි යද්දී ලැප් සෙට් එකක්ම තියෙන ඔන්න තව බලා ගන්න පුළුවන් අපිට මේ විදියට. අපි මේ කීපයක් විතරයි අන්බොක්ස් කරේ. මොකද මේ වගේ ලැප්ටොප්ස් ගොඩක් ලොකු ස්ටොක් එකක් AMD එකේ තියෙනවා. මේ හැම එකම අපිට මේ විදිහට තියන්න දෙයක් නැහැ. මොකද මෙතන ඉඩ කඩ සීමා සහිත වීම නිසා. ඉතින් ඔන්න මම මෙතනදී මුලින්ම ගන්නේ Asus VivoBook. මේක අපි බ්‍රෑන්ඩ් එකක් වශයෙන් නිකන් මොඩල් නම්බර් එකක් වයිකොත් E1504GA මේක ඔක්කොම ඔයාලට වෙබ් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ දැන් තව දෙයක් තමයි දැන් මම මෙහෙම මේ වීඩියෝ එකේ මෙච්චර දේවල් කිව්වට ඔයාලට ඒක නිකන් මීටර් වෙන්න නැති වෙන්න පුළුවන්. නමුත් ඒක ගණන් ගන්න එපා. ඒ ඔයාලට පොඩ්ඩක් තේරෙන්නේ නැති වගේ නම් ඔයා AMD එකට එන්න අපේ සපෝටින් ස්ටාෆ් එකෙන් ඕන දෙයක් දැනගන්න පුළුවන්. මේක RAM අප්ග්‍රේඩ් කරන්න පුළුවන්ද, මේක SSD ද, RAM මොනවද, ඒවා දැනගන්න පුළුවන්. හොඳ කලාත්මක විනෝදකාමී හොඳ හිත හොඳ කොල්ලෝ ටිකක් තමයි AMD එකේ ඉන්නේ. right? ඉතින් Asus i3 13 gen 8GB RAM 256GB SSD 1,29,000 තමයි මේක ප්‍රයිස් වෙන්නේ. ඉතින් ඊළඟට ඔන්න තවත් ලැප් මොඩල් එකක් තමයි මම මේ පෙන්නන්න හදන්නේ. මේකත් Asus VivoBook. නමුත් මේක AMD ලැප් එකක්. මේක Ryzen 3 8GB RAM 512 M.2 රුපියල් 1,52,000 තමයි මේක වෙන්නේ. ඉතින් ඔන්න AMD වලට කැමති කෙනෙක් නම් ඔන්න තවත් සුපිරි choice එකක්. ඊළඟට ඔන්න HP බ්‍රෑන්ඩ් එකේ ලැප්ටොප් මෙතන තියෙන ඔක්කොම මේ low budget lap. ඉතින් මේක HP i5 11th gen 8GB RAM 256GB SSD. ඉතින් මේක රුපියල් 1,83,000ක් වගේ තමයි ප්‍රයිස් වෙන්නේ. ඉතින් අර මම කලිනුත් කිව්වාට ලක්ෂය සහ ලක්ෂ දෙක අතර මේ බජට් ලැප්ටොප් ගොඩාක් තියෙනවා. ඉතින් මේ සේරම බ්‍රෑන්ඩ් නිව්. AMD එකේ හොඳ වොරන්ටි එකක්, ඒ වගේම ඔයාලට සර්විස් වොරන්ටි එකක් ඔය හැමදේම ලැබෙනවා. ඉතින් ඊළඟට මම මේ ඔයාලට පෙන්වන්නේ මේකත් HP. ඉතින් මේක HP මේක 256GB 512GB SSD එකක්, ඒ වගේම 8GB RAM, ඒ වගේම මේක i5 12 gen. ඉතින් මේක 189,500ක් තමයි ප්‍රයිස් කරලා දෙන්නේ. රුපියල් 1,89,500කට තමයි මේක ඔයාලට AMD එකෙන් ගන්න පුළුවන්. ඉතින් මම ආයෙ මතක් කරන්නම් මේ හැම එකත් එක්කම අර ගේමින් කීබෝඩ් මවුස් කොම්බෝ සෙට් එක ඔයාලට ෆ්‍රී ගන්න පුළුවන්. ඊළඟට ඔන්න ටිකක් ලොකු කේසින් එකක් තියෙන ලැප් එකක්. මේක ලැප්ටොප් බෑග් එක ෆ්‍රී හම්බ වෙනවා. ඒක පොඩ්ඩක් මේක ටිකක් එන හෙවි කවර් එකක් තියෙන්නේ. ඉතින් මේක i5 12 gen 8GB 512GB SSD
මේක Asus Expert Book කියලා තමයි මෙලා අපේ බ්‍රෑන්ඩ් එක. මේක 198 ගෙන තමයි 198,000ක් වගේ වෙනවා. ඉතින් ඔන්න ඔයාගේ බජට් එකට සෙට් වෙන ලැප් සෙට් එකක්ම තියෙනවා. තවදුරටත් આવොත් මෙන්න මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. මේකත් Asus VivoBook i5 13 Gen. ඔන්න ටිකක් මෑත කාලීන ආපු බ්‍රෑන්ඩ් ජෙන් එකක්. ඉතින් මේක Asus VivoBook A154V මේක i5 13 Gen. ඒ වගේම 8GB RAM 512GB SSD. මේක 2,07,000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් ඊළඟට තවත් ඔන්න බ්‍රෑන්ඩ් එකක් මම කිව්වා විවිධ මාධ්‍යයේ බ්‍රෑන්ඩ් ගොඩක් තියෙනවා කියලා. මේකත් Asus VivoBook. මේක ඔන්න i7 12 Gen. ඔන්න i7 ලැප්ටොප් එකක් වෙනවා සුපිරි භාණ්ඩයක් 8GB RAM 512GB SSD 229 2,29,000 තමයි මේ ලැප් එක වෙන්නේ. ඊළඟට ඔන්න MSI Modern series එකේ business and productivity laptop එක. මේක MSI Modern මේක Ryzen 5 8GB RAM 512GB 1,74,000 තමයි මේක වෙන්නේ. සාමාන්‍ය AMD laptop මේ Intel වලට පොඩ්ඩක් විතර ගාණ අඩුයි. ඊළඟට Dell ලැප් එකක් තමයි මේ තියෙන්නේ. Dell brand එකේ i5 12 Gen 4GB RAM 256GB SSD මේක 1,72,000ක් වෙනවා. ඉතින් බ්‍රදර්ස් ඔන්න තවත් සුපිරි බජට් ලැප්ටොප් රිවිව් එකක් තමයි මේ කරේ. ඉතින් මම ආයි පාරක් ඔයාලට කියන්නේ සාමාන්‍යයෙන් මේ අර ෂොප් එකට ඇවිල්ලා අපේ කට්ටිය එක කතා කරලා ඔයාගේ රික්වයර්මන්ට් එක එයාලට කිව්වහම ඔයාලට ඕන ලැප් එකක් එයාලා සෙට් කරලා දෙනවා දින බජට් එකට. ඒ වගේම මම මතක් කරන්න ඕනේ අර ඔයාලට හයි බජට් එකක් කෙනෙක් හයි පර්ෆෝමන්ස් ලැප් එකක් වෙනවා නම් ඔයායි බජට් එකට ඕන තරම් සෙට් වෙන ලැප් මේකේ තියෙනවා. ඒ වගේම ඩිරෙක්ට් ඉම්පෝර්ට් කරන නිසා අඩු මිලකට ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේක තමයි අපේ සාමාන්‍යයෙන් ස්ටඩි එහෙම නැත්නම් ඔය පොඩි බිස්නස් ටයිප් ලැප්ටොප් රිවිව් එක. තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකින් හමු වෙමු.